බිතුසිතුුවම් වූ වගේ දුක සැප දෙකෙහිම් පැවති. 1936 අවුරුද්දේ පෙබරවාරි මාසෙ 12 වනදා මේ යුග පුරුෂයා ඉපදෙනවා. දෙන්න පීදැතට ඔය දැත්ත අන්න සඳක් නැගේ නැගේ පායා. 1987 ජූලි 7 වනදා මේ යුග පුරුෂයා අපට මතකයක් පමණක් ඉතිරි කරලා යන්න යනවා. අමරණීය චරිතයක් පිළිබඳව තමයි අද අපි කතා කරන්නේ. හිත මිතුරු මගේ ජෝති ඔබ ඇයිද කී වෙන්නේ.